රසය දැනට තියෙනවා. මං ස්ප්‍රයිට් වලට තමයි ගොඩක් ආස. මට කකුල් දෙක උඩට ගන්න ඕන නම් මං බෝතලේ ටිකක් ඉන හරියට ගේන්න ඕන. Oh my God! Wow! හරි බීම හරි තියෙනවා නම් මුලින් මේක ඉවත් කරන්න ඕන. රයිට්? හරි? බොන්න එපා සර් දැනට තියෙනවා. මං ස්ප්‍රයිට් වලට තමයි ගොඩක් ආස. අන්න විසි කරා. හොඳට මූඩිය තද කරන්න ඕන. තද කරා ඒ හොඳට ඇඟට තියලා තද කරලා අල්ලගන්න ඔය. මේක උඩට ගත්තොත් ඔන්න කකුල් දෙක යට යනවා. මං පොඩ්ඩක් මේක අරන් පෙන්නන්න සර් ඔය. ඈ ඔන්න මං මෙහෙ තියෙනකොට කකුල් දෙක යට ගිහිල්ලා තියෙන්නේ. මට කකුල් දෙක උඩට ගන්න ඕන නම් මං බෝතලේ ටිකක් ඉන හරියට ගේන්න ඕන. හරි. ඔන්න මේ. එතකොට ඒ හරියත් උඩ එනවා. ඔහේ හරි ගහගෙන යන්න තියෙන කාරණේ. ඊට පස්සේ ස්විමින් එනකොට හිමින් සැරේ පොඩ පොඩ කකුල් දෙකෙන් බයිසිකල් පහගෙන අයින්ට ගිහිල්ලා එල්ලෙනවා එච්චරයි. ඇස් දෙක අරගෙන කොහෙද ඉන්නේ කියලා බලන්න. කකුල් දෙකෙන් පුළුවන් හැරෙන්න. දැක්කද බයිසිකලේ ඔය මුකුත් ඕන. පා වෙන ගමන් බයිසිකල් පදිනවා මේ. මොකද බයිසිකල් පොඩක් පදින්..